ආයුබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් අදත් අන්න අපි සදුරු වෙස්සෙල් විලොග් YouTube නාලිකාවෙන් ඔය කට්ටිය වෙත ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් ආදරණීය යාළුවනේ අද මම ඔයාලට කියන්නේ දැනටමත් අපි කරගෙන යන භෝග වගාව, පළතුරු වගාව, මල් වගාව ආදී සියලුම වගාවන් සඳහා අපිට අද කරගෙන යාමට පොහොර තියෙනවා. පොහොර තිබුණාට අපිට ගන්න විදියක් නැතුව ඉන්නවා තියෙන ආර්ථික අර්බුදයත් එක්ක. ඉතින් මේ ආර්ථික අර්බුදයෙන් අපි මිදීමට මම ඔය කට්ටියට ගෙදර ඉඳන්ම කාබනික පොහොර එකක් හදාගන්න හැටි කියලා දෙන්නම්. ඉතා සරලවම මේක හදාගන්න පුළුවන්. ඉතාමත් කෙටි කාලයකින් අපි මේක හදාගෙන අපේ වගාවල් වලට යොදා ගන්න පුළුවන්. ඉතින් මේ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ අපි ගෙදරට ගේන එළවලු වර්ග, පලා වර්ග සහ පළතුරු වර්ග වල ඉවත් කරන ආහාරයට අපි අරගෙන ඉවත් කරන කොටස් තමයි අපි මේකට යොදාගන්නේ. ඉතින් ඔයාලා තාමත් ඔයාලට ගෙදරට ගේන මේ වගේ එළවලු වල, පළතුරු වල, පලා වර්ග වල ඉතිරි වෙන කොටස් ඉවත් කරනවා විසි කරන්නලා දාන්න එපා. මේවා එකතු කරගෙන හොඳ කාබනික පොහොර එකක් ඉතාමත් කෙටි කාලයකින් හදාගෙන අපේ භෝග වගාව සඳහා යොදා ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ, ඉතින් මේ කාබනික පොහොර එක සාදා ගැනීමට මම යොදාගෙන තියෙන භාජනය තමයි මේක. කුණු එකතු කරන ඩස්බින් බකට්ටයක් තමයි මේකට යොදාගත්තේ. මේ ඉවත් කරපු ඩස්බින් බකට්ටයක්. ඔය කට්ටියට පුළුවන් මේක තින්ත බකට්ටයක් හරි ඕනම භාජනයක් මේකට යොදා ගන්න පුළුවන්. ප්ලාස්ටික් එකක්. මොකද මෙන්න මේ වගේ ප්ලාස්ටික් එකක් තෝරගන්න මේ වගේ අපි එකතු කරන දේවල් වලින් කාබනික පොහොර බවට පත් වෙන දේවල් මෙතනින් අපි එළියට ගන්න පුළුවන් විදිහට මේ විදිහට කපා ගන්න ඕනේ ඉන්න තමයි ප්ලාස්ටික් එකක් අපි යොදාගෙන තියෙන්නේ. ඔය කට්ටියට ගන්නවා නම් යකඩ වලින් උනත් ගහලා හදා ගන්න පුළුවන් මේ වගේ භාජනයක්. ඉතින් මෙන්න මේකට මේ වගේ හොඳට පියන වැහෙන එකක් හදා ගන්න. නැත්තම් පොලිතින් බෑග් එක හරි කරලන්න ඕනේ මේකට වතුර යන්න තියෙන්න. මෙන්න දැන් මම යොදාගත්තුවා තමයි තියෙන්නේ මේ. දැනටමත් අඩිය මේව කොම්පෝස් කාබනික පොහොර බවට පත් වෙගෙන තියෙනවා. ඉතින් මේ වගේ ඉවත් කරන ද්‍රව්‍ය දාගෙන ඉවරලා හොඳ කාබනික පොහොර එක හදා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔන්න ඔය ආකාරයට ඔය කට්ටියත් කරලා ඔය කට්ටියගේ වගාව සාර්ථක කරගන්න මේ වගේ ඉවත දමන එළවලු එකතු කරලා විසි කරන්න නැතුව අද ඉඳන් ඔයා එකතු කරන්න මේ වගේ හදාගන්න. ඉතින් යාළුවනේ ඉල්ලීමක් කරනවා තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න කියලා. හොඳයි මගේ ආදරණීය යාළුවනේ, එහෙනම් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. ඒ කට්ටියට ගොඩක් වැදගත් වේවි. ඒ වගේම වීඩියෝ එක බලලා like එකකුත් දාලා comment එකකුත් දාන්න. එහෙනම් මගේ යාළුවෝ සියලු දෙනාටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අදට අපේ වීඩියෝ අවසන් කරනවා.